තෙරුවන් සරණයි අපේ කලහාර අයියා ඇතුළු පවුල හැම දෙනාටම. මීට වසර 4කට පෙර මිය ගිය ප්‍රේමරත්න පියාණන් වහන්සේට පින් අනුමෝදනාවන් සිද්ධ කරන්නට අද දවසේදී විශේෂ අටපිරිකර, ඒ වගේම මුතුකුඩ පහන ආදී පූජාවන් බුදුරජාණන් වහන්සේ උපන් ස්ථානයේ පූජා කරමින් විශේෂයෙන් අපේ පින් අනුමෝදනාවන් සිද්ධ කළා. ඉතින් මේ මොහොතේදී නැවතත් අපි පින් අනුමෝදනාවන් සිද්ධ කරනවා. එහෙමනම් තථාගතයන් වහන්සේ උපන් ස්ථානයේ ඉඳලා විශේෂ අටපිරිකර පූජාවන් පූජා කිරීමෙන්, ඒ වගේම මුතුකුඩ පූජාවනුත් පූජා කිරීමෙන්, ඒ වගේම පහන ආලෝක පූජාවන්ද පූජා කිරීමෙන් මේ සෑම පැත්තකින්ම ලබාගත් වූ සියලුම පුණ්‍ය ධර්මයේ බලයෙන්, ඒ වගේම රත්නත්‍රයේ අනන්ත ආශිර්වාද බලයෙන් මීට වසර 4කට පෙර මිය ගිය ප්‍රේමරත්න පියාණන් වහන්සේට, ඒ වගේම මීට වසර කිහිපයකට පෙර මිය ගිය අයිරාංගනී මව්තුමිය ඇතුළු මිය ගිය හැම දෙනාට මේ පුණ්‍ය ධර්මයේ අපි අනුමෝදන් කරනවා, අනුමෝදන්ම වේවා. මේ පුණ්‍ය ධර්මයේ අනුමෝදන් වෙලා මුළු සසර ගමනම සැපවත් කරගෙනෙත්වා. ප්‍රාර්ථනා බෝධියකින්ද උතුම් අමා මහ නිවනින් සැනසෙත්වා කියලා මේ මොහොතේදී නැවතත් තථාගතයන් වහන්සේ උපන් ස්ථානයේ ඉඳලා අපි පින් අනුමෝදනාවන් සිද්ධ කරනවා, පින් දෙනවා. එහෙනම් හැම දෙනාටම තෙරුවන් සරණයි.